මන්ත්‍රීතුමා 21 වෙනිදා රැළිය ගැන මොකද්ද අලුත්ම තත්ත්වය? අපි විපක්ෂයේ දේශපාලන බලවේගයන් එක් රාශී වෙලා ඉතින් විශේෂයෙන්ම මේ රටේ ජනතාව වෙනුවෙන් පෙනී හිටින්න, ජනතාව මුහුණ දෙන අපහසුතාවයන් වගේම මේ ආණ්ඩුව ජනතාවගේ ප්‍රශ්න යට ගහන්න ප්‍රජාතන්ත්‍රවාදී විරෝධී ඒකාධිපති පාලනයකට රට අරගෙන යන්න දරන උත්සාහයට විරුද්ධව අපි අපේ මතවාදය විශ්වාස කරන දේශපාලන පක්ෂ කිහිපයක් එකතු වෙලා විපක්ෂයේ බලවේගයක් නිර්මාණය කරමින් යනවා. දැන් විපක්ෂයේ බලවේගය කිව්වම විපක්ෂ නායකතුමා තාම වචනයක් දීලා නෑ. විපක්ෂ නායකතුමා නැති විපක්ෂයේ බලවේගය මොකද්ද? ඒ ගැන මොකද්ද කියන්න තියෙන්නේ? ඉතිහාසෙත් එහෙම වෙලා තියෙනවා. දැන් අපි 2015 ගත්තොත් 2015 යහපාලන ආණ්ඩුව වෙලාවේ අපි ඒකාබද්ධ විපක්ෂයේ විදිහට 34 දෙනා හිටියේ. එදා විපක්ෂ නායකවරයා, විපක්ෂ ප්‍රධාන සංවිධායකවරයා දෙන්නම, ඒ කියන්නේ ඔය JVP එකයි එදා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දෙන්නම ආණ්ඩුව එක්ක හිටියේ. හැබැයි අපි විපක්ෂයේ රාජකාරිය අපි ඉෂ්ට කරා. ඉතින් විපක්ෂයේ රටේ ජනතාව වෙනුවෙන් පෙනී හිටින්න, මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් පෙනී හිටින්න, ජනතාවගේ ප්‍රශ්න වෙනුවෙන් කතා කරන්න තනතුරු තානාන්තර අවශ්‍ය වෙන්නේ නෑ. ඉතින් අපි විශ්වාස කරනවා මේ රටේ සැබෑ දේශපාලනික වශයෙන් සැබෑ විපක්ෂ නියෝජනය කරන බලවේගය අද ඒකරාශී වෙමින් පවතිනවා. ඒ වගේම අපි දන්නවා ඉතින් සමහර අයට විපක්ෂයේ හිටියත් තමන්ගේ විශ්වාස කරන මතවාදය මතය දරන්න හැකියාවක් නෑ. මොකද නොයෙක් නොයෙක් හේතු කාරණා මත. ඉතින් අපි ඒවා තේරුම් ගත්තු දේශපාලන බලවේගයක්. ඉතින් අනිත් අය ඒවා තේරුම් අර තමන්ගේ කාලයේ නැකත එනකන් බලන් ඉන්නවා වෙනුවට මං හිතනවා ජනතාවට අවශ්‍ය වෙලාවට අපි ජනතාව වෙනුවෙන් පෙනී හිටින්න ඕනේ. ඉතින් අද ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ඒ ජනතාව වෙනුවෙන් පෙනී සිටින්න ජනතාවගේ අවශ්‍යතාවය සහ ඒ ජනතාවාදී දේශපාලන බලවේගය ගොඩනගමින් ඉන්නවා. තව තියෙනවද?